ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ රූටික්සට් YouTube channel එකට. ඉතින් කලින් වීඩියෝ එකෙන් අපි කතා කරා මල් ෂේඩින් කරන හැටි. ඉතින් ඒ වීඩියෝ එකේ ඉතිරි කොටස තමයි මේ. මේ කොටස මම පේන්ට් කරන්න රාමුව පාවිච්චි කරේ නෑ. මං රාමුව අයින් කරා. රාමුව අයින් කරලා මේක රිජිෆෝම් බෝඩ් එකක් උඩ තියලා ඊට උඩින් ඉටි කොලයක් එලලා ඊට උඩින් මේ මෝස්තරේ තියලා පින් කරගෙන තමයි තියෙන්නේ. ඒකත් ලේසි විදිහක් මේ වගේ ලොකු මෝස්තර පේන්ට් කරනකොට. ඉතින් මේකේ මේ රිජිෆෝම් බෝඩ් එක අඟලක විතර මහත රිජිෆෝම් බෝඩ් එකක් තමයි මම අරගෙන තියෙන්නේ. ඒවා ඔය මේ හાર્ඩ්වෙයාර් වල වගේ එහෙම ගන්නත් තියෙනවා. එහෙම ගන්නත් පුළුවන්. ඒ වගේම ටිකක් ඝනකම ඊටි කොලයක් ඊට උඩින් දාලා තියෙනවා. ඊට පස්සේ ඊට උඩින් මේ මෝස්තරේ තියලා මේ වගේ පින් කරගන්න ඕනේ. මේ ටිකක් මේ හොඳ පින් එකක් තමයි මම අරගෙන තියෙන්නේ. ඒ පින් අරගෙන පින් කරගෙන තමයි මම මේක පේන්ට් කරන්න ගත්තේ. මොකද මේක ටිකක් ලොකු මෝස්තරයක් හින්දා මේ රාමුවේ දාලා කරන්න ටිකක් අමාරුයි. ඒකයි. ඉතින් මේක මම දැන් කලින් වීඩියෝ එකේ කරානේ කියා දුන්නානේ මේ කොළ පේන්ට් කරන හැටි. එක කොළයක් මම පේන්ට් කරලා පෙන්නුවා. ඒ විදිහටම තමයි දිගටම මම මේකේ මේ කොළ ටික පේන්ට් කරන්නේ එකම විදිහට. කොළේ උඩින් සුදු පාටින් පේන්ට් ටිකක් කරලා ඊට පස්සේ කොළේ යට ඉඳන් සැප් ග්‍රීන් එකෙන් ගාගෙන යනවා පේන්ට් කරගෙන යනවා. එතකොට උඩ ටික ලා පාටට ෂේඩ් වෙලා යනවා. ඒ විදිහට තමයි දිගටම මම මේකේ කොළ ටික පේන්ට් කරේ. ඉතින් මේකේ ඇත්තටම මේ තමන්ගේ අත හුරු වුණාට පස්සේ තමන්ට කැමති විදිහට මේකේ ෂේඩින් ටික කරගෙන යන්න පුළුවන්. ඒක මේ එතකොට තමන්ටම තේරෙනවා කොහොමද මේකේ මේ ෂේඩින් එක කරන්න ඕනි කියලා. මේ අර අත හුරු වෙන්නයි තියෙන්නේ. ඒකයි මම හැමදාමත් කියන්නේ ප්‍රැක්ටිස් කරන්න කියලා. පුරුදු වෙන එක තමයි කරන්න තියෙන්නේ. වීඩියෝ එකක් බලාගෙන හරි කමක් නැහැ. මේ කොහොමද පේන්ට් කරන්න කියලා මලක් ඇඳගෙන පේන්ට් කරාම මේකට ඇත්තටම අත හුරු වෙනවා. මේ මල මම පේන්ට් කරන්නේ සම්පූර්ණයෙන්ම ගෝල්ඩ්
ගෝල්ඩන් යෙලෝ කලර් එකකින් මේ පෙත්ත සම්පූර්ණයෙන්ම පේන්ට් කරලා ඊට පස්සේ මෙරුන් කලර් එකෙන් තමයි මම මේක ෂේඩින් කරන්නේ. මේකේ අර මේ අයින පෙත්තේ අර වටේට මෙන්න මේ විදිහට ලස්සනට නීට් එකට පේන්ට් කරගන්න ඕනි. ඊට පස්සේ මම මේකට ගන්නේ මෙරුන් කලර් එක. මෙරුන් කලර් එකෙන් තමයි මම මේ පෙති ටික ෂේඩින් කරගන්නේ. මේකත් ෂේඩින් කරන එක ක්‍රමයක්. මේක ඇත්තටම හරි ලේසි ක්‍රමයක්. බිග්ිනර් කෙනෙක්ට පටන් ගන්න මුල ඉඳලම කරන පේන්ටිං කරන කෙනෙක්ට ඉක්මනට පහසුවෙන් ඉගෙන ගන්න පුළුවන් එක ෂේඩිං මෙතඩ් එකක් තමයි මේක. ඇත්තටම මුල ඉඳලම මේ කරන එක්කෙනෙක්ට මේ වීඩියෝ ටික බලලා මේ පේන්ට් කරන්න ගත්තොත් ඇත්තටම කරගන්න පුළුවන්. ඒ විදිහට තමයි මම මේ වීඩියෝ ටික හදලා තියෙන්නේ. මුල ඉඳන්ම ඉගෙන ගන්න කෙනෙක්ට කරන්න පහසු වෙන විදිහට. මෙන්න මේ විදිහට මෙරුන් කලර් එකකින් බ්‍රෂ් එක ඇදගෙන යනවා පෙත්තේ අග ඉඳන් පෙත්තේ මුලට. යාන්තම් බ්‍රෂ් එකට මෙරුන් කලර් එක අරගෙන මෙරුන් කලර් එක ගොඩාක් හදලා ගන්නත් එපා. ඒතකොට කැතර පේනවා. යාන්තම් ඒ වගේ තද පාටවල් ගන්නකොට බ්‍රෂ් එකට චුට්ටක් ගන්න ඕනේ. ගොඩාක් මේ බ්‍රෂ් එක පොඟවලා ගන්නෙ නෑ. ගොඩක් වෙලාවට ඒ වගේ කලර්ස් ගන්නකොට මේ ගන්නේ මූඩියට. තින්ත බෝතලේ මූඩියට ගත්තාම ඒක මේ ගානට බ්‍රෂ් එකට ගන්න පුළුවන්. ඊළඟට මේ මලට මම පාවිච්චි කරන්නේ ටිකක් ලුමිනස් කලර් එකක්. මේක මැජෙන්ඩා කලර් එක. ටිකක් අර මේ බ්‍රයිට් කලර් එකක් මේක. මේ ලුමිනස් කලර්ස් ගොඩක් වෙලාවට ගන්න ඔය කාටුන් චිත්‍ර ඒ වගේ අඳිනකොට පොඩි බබාලගේ ඒවට මේ ලුමිනස් කලර්ස් ගන්නවා. ඒ වුණාට මට හිතුණාද මේ මලටත් මේ කොට්ට උරේටත් ටිකක් ලුමිනස් කලර් එකක් යූස් කරලා බලන්න මේ ටිකක් අර එළියක් එන්න. ඊට පස්සේ මම මේක ෂේඩින් කරන්නේ ක්‍රීම්සන් රෙඩ් එකෙන්. එතකොට අර ගොඩාක් අර මේ එළිය ගතිය චුට්ටක් අඳුරු වෙලා යනවා මේකට. රෙඩ් එකෙන් මෙහෙම ෂේඩින් කරාම ඒකත් ඒ විදිහටම තමයි ෂේඩින් කරන්නේ. පෙත්තේ අග ඉඳන් පෙත්තේ මුලට බ්‍රෂ් එක මේ විදිහට ඇදගෙන යනවා. ඒකටත් අර රෙඩ් එක ගන්නකොට බ්‍රෂ් එකට චුට්ටක් ගත්තාම ඇති.
ඊළඟට මම මේ මල්වල මැද පේන්ට් කරේ ගෝල්ඩන් යෙලෝ කලර් එකෙන්. ගෝල්ඩන් යෙලෝ කලර් එකෙන් පේන්ට් කරලා බ්‍රවුන් කලර් එකෙන් චූටි තිත් තියාගත්තා. මට හිතුණා ඒක නිකම්ම අර ගෝල්ඩන් යෙලෝ කලර් එකෙන් පේන්ට් කරලා නිකම්ම තියනවට වැඩිය පොඩි තිත් ටිකක් තිබ්බොත් හොඳයි කියලා. ඊළඟට මං මේ අනිත් මලට පේන්ට් කරන්න මැද්දට පේන්ට් කරන්න ගත්තේ බ්‍රවුන් කලර් එක. බ්‍රවුන් කලර් එකෙන් පේන්ට් කරලා ඊට පස්සේ මම ඒකට මේ ගෝල්ඩන් යෙලෝ කලර් එකෙන් තිත් තියාගත්තා. මේ විදිහට. ඊළඟට මම මේකේ මලේ නටු ටිකට ආයෙත් බ්‍රවුන් කලර් එකෙන් ඇඳගත්ත මල්වල තියෙන මේ නටු ටිකයි මේ කොළවල තියෙන නාරටි වගේ තියෙන ඒ ටිකයි මං බ්‍රවුන් කලර් එකෙන් තමයි ඇඳගත්තේ. ඒකට මම රවුන්ඩ් බ්‍රෂ් එකක් තමයි ගත්තේ. බ්‍රෂ් නම්බර් 7 තමයි ඒ බ්‍රෂ් එක. මේ මෝස්තරේ ඇත්තටම මේ කොට්ට උරවලට කුෂන් කවර වලට වගේ දේවල් වලට ගැලපෙනවා. ඒ වගේම මේක මේ ඇඳ ඇතිරිලි වලටත් ගන්න බෙඩ්ෂීට් වලටත් ගන්න පුළුවන්. මේ වගේ සරල මෝස්තර වුණත් පාට මල් දාලා ඇඳහම ලස්සනයි. ඉතින් මේ වීඩියෝ එක ගැනත් ඔයාගේ අදහස් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාගෙන යන්න. දිගටම මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම මගේ channel එකත් subscribe කරලා දිගටම රැඳිලා ඉන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක අපි sunflower එකක් කරමු. සූර්යකාන්ත මලක් පේන්ට් කරමු. එහෙනම් ඊළඟ වීඩියෝ එක අරගෙන එනකම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.